papaya hair food එක මේක එන්නේ damage hair වලට. චර ආසයිද කියනවා නම් මම අඩුතරමේ මේ කප් විසික් කරන්නවත් නැහැ. Hello කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම ගොඩාක් හොඳින් ඉන්නවා කියලා විශ්වාස කරනවා සුපුරුදු විදිහටම. ඉතින් ඔන්න අද මම ඔයාලට කියන්න යන්නේ ඔයාලා මගෙන් අහපු ප්‍රශ්නයක් ගැන. ඒ තමයි hair mask එකක් කියන්න ගොඩක් හොඳ එකක් curl hair එකට straight hair එකට. එතකොට මම මොනවද පාවිච්චි කරන්නේ? මේ වගේ ගොඩක් ප්‍රශ්න මගෙන් අහනවා. ඉතින් මම හිතුවා මමත් පාවිච්චි කරන හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් හොඳ collection එකක් තියෙන හොඳ brand එකකින් hair mask එකක් කියන්න. ඉතින් මේක හැම කොණ්ඩේකටම කොණ්ඩේ තියෙන ප්‍රශ්න හැම දෙයකටම විසඳුමක් ඔයාලට ලබා ගන්න පුළුවන් හින්දා. ඒ තමයි Garnier brand එකේ එන food mask එක. ඉතින් මේ hair food එක අපිට හැම විදියකටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම හැමෝටම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හිතනවා ඒක ගොඩ දෙනෙක්ට ලොකු උදව්වක් ලැබෙයි කියලා. ඔයාලට කියලා ඉන්න ඕනේ මේ හැම නිෂ්පාදනයක්ම සම්පූර්ණයෙන්ම වෙගන් විදිහට නිෂ්පාදනය කරලා තියෙන. ඒ වගේම 98%ක්ම මේකේ අන්තර්ගතයන් බයොලොජිකල් මේ අන්තර්ගතයන් තියෙන්නේ. ඊට අමතරව මේකේ සම්පූර්ණයෙන්ම ඔයිල් වර්ග තියෙන්නේ vegetable oil වර්ග. ඒ වගේම සිලිකන් නැහැ, paraben නැහැ, ඒ වගේම artificial colors මොනවත්ම අන්තර්ගත වෙලා නැහැ. ඉතින් ඒක ගොඩාක් හොඳයිනේ. ඒ කියන්නේ මේ chemical කොණ්ඩේට දාන අකමැති කෙනෙක්ට මම හිතන්නේ ගොඩාක් හොඳ දෙයක්. මේ හැම food hair food එකක්ම ඒලාට හන දෙයක් නේ. මේ pregnancy එකේදී පාවිච්චි කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් ඊට පස්සේ කිරි දෙන මව්වරුන්ට පාවිච්චි කරන්න පුළුවන්ද එහෙම කියලා. ඉතින් මම හිතනවා මේක මේ 98%ක්ම natural දේවල් තියෙන හින්දා, organic natural දේවල් තියෙන හින්දා එහෙම කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා. වැදගත්ම දේ තමයි මේ හැම hair food එකක්ම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම තුනකට. ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරනවානේ conditioner එකක්. ඉතින් මේ food එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ එන හැම food එකක්ම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් conditioner එකක් විදියට සාමාන්‍යයෙන්. ඒ කියන්නේ shampoo කරාට පස්සේ ඔයාලා normal conditioner එකක් විදියට apply කරන්න. ඊළඟට දෙවෙනි ක්‍රමයේ විදිහට ඔයාලට apply කරන්න පුළුවන් මේක mask එකක් විදියට කොණ්ඩෙට. mask එකක් විදියට apply කරනකොට මේකේ සඳහන් වෙලා තියෙන්නේ විනාඩි 3ක් mask එක apply කරලා තියන්න කියලා. ඒ කියන්නේ තෙත කොණ්ඩෙට විනාඩි 3ක් විතර apply කරලා තියන්න කියලා. ඊළඟට තුන්වෙනි ක්‍රමයේ විදිහට මේකේ තියෙන්නේ විශේෂයෙන්ම ඔන්න ගොඩ දෙනෙක්ට ඒ කියන්නේ කොණ්ඩෙට treatment එකක් අවශ්‍යයිනේ. ඉතින් එහෙම treatment එකක් විදිහටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාට පුළුවන් හොදලා ඉවත් කරන්න නැතුව මේක කොණ්ඩේ තියාගන්න. ඉතින් ඒකත් මම හිතනවා ගොඩාක් වැදගත් කියලා. ක්‍රම තුනටම conditioner එකක් විදිහට, mask එකක් විදිහට, ඊට අමතරව treatment එකක් විදිහට මේක wash කරලා ඉවත් කරන්න නැතුවත් ඔයාට කොණ්ඩේ රඳව ගන්නත් පුළුවන්. එන්ට තියෙන ප්‍රශ්නයක් මේ තමන්ගේ කොණ්ඩේ damage වෙලා කියන එක. ඉතින් මේ damage වෙලා තියෙන කොණ්ඩෙට ඔන්න හොඳම දෙයක් තමයි මෙන්න මේ papaya hair food එක. මේක නිෂ්පාදනය කරලා තියෙන්නෙම damage කොණ්ඩේ repair කරන්න. ඉතින් repair කරන්න හොඳ දෙයක් හින්දා ඔන්න damage කොණ්ඩයක් තියෙන කෙනෙක්ට ගොඩාක් හොඳ දෙයක් තමයි මේ papaya එක පාවිච්චි කරන එක. ඊළඟට තවත් ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ හරිම නිකන් ෆ්‍රීසි ගතියක් තියෙනවා. ඒ කියන්නේ කිසිම ලස්සනක් නැහැ. හරිම ඒ කියන්නේ හරියට පීර ගන්න බෑ. කිසිම එහෙම ෆ්‍රීසි කොණ්ඩයක් තියෙන කෙනෙක්ට අන්න එහෙම ෆ්‍රීසි කොණ්ඩයක් තියෙන කෙනෙක්ට ගොඩක් හොඳ දෙයක් තමයි මේ macadamia කියන hair food එක. මේක එන්නෙම ඔයාගේ කොණ්ඩේ ස්මූත් කරන්න හොඳට කොණ්ඩෙට අර ෆ්‍රීස් ගතිය නැති කරලා හොඳ ස්මූත් එකට ලස්සනට තියාගන්න ඔන්න පාවිච්චි කරන්න පුළුවන් hair mask එක hair food එක තමයි මෙන්න මේ macadamia hair food එක. ඊළඟට තවත් තියෙන ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ dry වෙලා කියන එක. ඉතින් මෙහෙම කොණ්ඩේ dry වෙලා තියෙන අයට ඔන්න හොඳ දෙයක් තමයි මෙන්න මේ banana hair food එක. මේක එන්නෙම dry hair වලට කොණ්ඩේ හොඳට nourishing කරන්න, හොඳට nutrition ගතිය වැඩි කරන්න තමයි මේක සම්පූර්ණයෙන්ම එන්නේ. ඉතින් ඔන්න එහෙම අයට පාවිච්චි කරන්න පුළුවන් මේ banana hair food එක. ඊළඟට මේ කිසිම ප්‍රශ්නයක් නැති normal කොණ්ඩයක් තියෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් දෙයක් තමයි මේ aloe vera hair food එක. මේක කොණ්ඩේ hydrate කරන්න ගොඩාක් හොඳ දෙයක් හින්දා ඔන්න aloe vera එක පාවිච්චි කරන්න පුළුවන්.
අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා goji hair food එක. මේක ඇවිල්ලා තියෙන්නම කොණ්ඩේ කලර් කරලා තියෙනවා නම් අන්නේ කොණ්ඩේ කලර් කරලා තියෙන අයගේ කොණ්ඩේට හොඳ ෂයින් එකක් ලබා දෙන්නමයි. ඉතින් එහෙම කොණ්ඩේ කලර් කරලා තියෙන කෙනෙක්ට ඔන්න පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ goji වලින් එන hair food එක. මම දැන් කිව්වනේ ඔයාලට මිලදී ගන්න පුළුවන් නිෂ්පාදන මොනවද කියලා. ඉතින් ඒ අතරින් මම ආසම නිෂ්පාදන තුන තමයි ඔයාලට පෙන්වන්න යන්නේ. එතනින් පළවෙනිම එක තමයි මෙන්න මේ banana hair food එක. මං හරිම ආසයි. මේකේ සුවඳ මේ හැම එකක්ම හරිම සුවඳයි. හැම එකේම තියෙන්නේ ඒ ආටිෆිෂල් සුවඳ නෙමෙයි. ඇත්තටම නැචරල් සුවඳ. මේකේ අර එන banana සුවඳනේ කන්න හිතෙනවා. ගන්න හිතෙන තරමටම හරියම සුවඳයි. කොණ්ඩේට ගෑවට පස්සෙත් ඒ විදිහටම මේකේ සුවඳ තියෙනවා. ඉතින් මං හරියම ආසයි ඒකට. ඉතින් පළවෙනියෙන්ම ඔන්න මං වැඩියෙන්ම ආස දෙය තමයි මෙන්න මේ banana hair food එක. චර ආසයිද කියනවා නම් මම අඩුතරමේ මේ කප් විසික් කරන්නවත් නැහැ. ඉතින් මේ වගේ කප් ගොඩාක් තියෙනවා තව. ඔයාලට ගෙනල්ලා මෙතට පෙන්වන්නත් බැරි තරම් කප් තියෙනවා ගොඩාක් පාවිච්චි කරපුවා. මම ඊටු අරන් තියලා මේ මොකද මේ කප් උනත් හරිම ප්‍රයෝජනවත්. ඔයාලට මම නිකන් පෙන්නන්න. මම මේ කප් ඇතුලේ මේ දාලා තියෙන්නේ කේක් එකේ පොඩි පොඩි hair clips hair band වගේ අපිට හැමතිස්සෙම හොයාගන්න බැරි වෙනවනේ. ඉතින් ඒ වගේ වුණාම ඒ වගේ දේවලුත් දාලා තින්නේ මේව ඇතුළට. ඒ වගේම දැන් මේක සෑහෙන කාලයකට කලින් පාවිච්චි කරපු එකක් උනා. තාම මේ වාජනේ ඇතුලේ අර ඒ හොදලා මෙහෙම දාලා තිබුණා. තාම මේ සුවඳ එනවා අර බනානා සුවඳ. ඉතින් මම හරිය ආසයි. අනිත් එක මේ කප් හරිම ප්‍රයෝජනවත් හින්දා ඉතින් ඒ දේවල් දාලා තියලා තියෙනවා මේ වගේ දේවල් වලට. ඊළඟට මම ආසම එක තමයි මෙන්න මේ papaya hair food එක. මේක එන්නේ damage hair වලට. ඉතින් මේකත් හරියම සුවඳයි අර papaya සුවඳ. මේක දැන් මේක මේ දවස්වල පාවිච්චි කර ඉන්න එක. ඒක නිසා මේ චුට්ටයි අඩිය තියෙන්නේ. ඔයාලට පේනවද නැහැ. මේ චුට්ටක් ඉතුරු වෙලා තියෙනවා අඩියේ. ඉතින් හරියම සුවඳයි. මම හරිම ආසයි මේකටත් damage hair වලට තියෙන එක. ඊළඟට මං ආසම එක තමයි මෙන්න මේ macadamia hair food එක. මේකේ සුවඳ මන්නිය එන්නේ නිකන් අර කැරටින් වල සුවඳ වගේ පොඩි එහෙම එකකුත් දැනෙනවා. හරිම සුවඳයි. මේ හැම එකක්ම හරිම සුවඳයි. ආටිෆිෂල් සුවඳවල් නෙමෙයි තියෙන්නේ. ඒ වගේම කොණ්ඩේට ඇප්ලයි කරාමත් හරිම සුවඳයි. ඉතින් මම මේකටත් හරිය ආසයි. මේක මේ අර කොණ්ඩේ හොඳට ස්මූත් කරන හින්දා ගොඩාක් ආස මාස්ක් එකක්. ඒ වගේම මම හිතනවා ගොඩාක් හොඳට ඇති කියලා මේ goji වලින් එන hair color කරපු අයට තියෙන එක. මම තාම මේක මිලදී අරගෙන නැහැ. මම බලාපොරොත්තු වෙනවා අනිවාර්යෙන්ම මේකත් try කරලා බලන්න. මම හිතනවා ඒකත් ඒ වගේම ගොඩාක් හොඳ ඇති කියලා. දැනට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ hair food තුන තමයි මගේ සාමාන්‍ය රුටීන් එකේදී. ඒ වගේම කියන්නම්කෝ මම කොහොමද මේව පාවිච්චි කරන්න කියලා. ඉතින් මගේ විශේෂම දෙයක් කියලා මම කියන්නේ මේ banana hair food එක. ඉතින් මෙතනදී මේ hair food එක මම පාවිච්චි කරන ප්‍රධානම විදි දෙකක් තියෙනවා. මම කන්ඩිෂනර් එකක් විදිහට ගොඩක් වෙලාවට පාවිච්චි කරනවට වඩා මේක පාවිච්චි කරන්නේ මාස්ක් එකක්. ඒ වගේම හොදලා ඉවත් කරන්නේ නැති ට්‍රීට්මන්ට් එකක් විදිහට. මාස්ක් එකක් විදිහට මම පාවිච්චි කරන විදිහ ඔයාලට කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් මම කොණ්ඩේ ඒ කියන්නේ වොෂ් කරාට පස්සේ ටවල් ඩ්‍රයි කියලා අපි කියන්නේ. ඒ කියන්නේ කොණ්ඩේ තෙත ගතිය ටිකක් සාමාන්‍යයෙන් ඉවත් කරලා ඊළඟට මම මේ මාස්ක් එක සම්පූර්ණයෙන්ම කොණ්ඩේට ගානවා. සම්පූර්ණයෙන්ම කොණ්ඩේට ගාලා හොඳට පීරලා බ්‍රෂ් එකකින් හොඳට පීරනවා. පීරලා ඉවරලා සාමාන්‍යයෙන් ෂවර් කැප් එකක් හරි එහෙම නැත්නම් ක්ලිප් එකක් හරි ගහලා විනාඩි 3ක් ඊළඟට සාමාන්‍ය ඔයාලා බොඩි වොෂ් කරනවා නම් මේ දේවල් සාමාන්‍ය විදිහට කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මම පාවිච්චි කරන්නේ. මේක මාස්ක් එකක් විදිහට පාවිච්චි කරනකොට. ඊළඟට විශේෂම දේ තමයි මම මේක වොෂ් කරන්නේ නැතුව පාවිච්චි කරන එක. ඔයාලා දැකලා ඇති මගේ කොණ්ඩේ සාමාන්‍ය රිලැක්ස් විදියට තියෙනවා වගේම මම කොණ්ඩේ නිකන් කර්ල් විදියට තියෙනවා. හේතුව මගේ කොණ්ඩේ කර්ල් එකකුත් ඇත්තටම තියෙන හින්දා මම ආසයි කර්ල් එකක් සෙට් කරන්න. ඉතින් එහෙම කර්ල් එක සෙට් කරන්නත් ඕන වෙලාවට මම පාවිච්චි කරන දෙයක් තමයි මේ hair food එක. ඉතින් මේකදී බනාන එකම කියලා නෑ. මේ මම ඕනම එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම ගොඩක් වෙලාවට එතකොට පාවිච්චි කරන්නේ
කරන්නේ කොණ්ඩේ සම්පූර්ණයෙන් wash කරාට පස්සේ conditioner කරලා සාමාන්‍ය විදිහට wash කරාට පස්සේ මේ wet hair එකේ තමයි මම මේක apply කරන්නේ. සාමාන්‍ය එදිනෙදා වැඩවලදී මම curl එක set කරන්න මේ විදිහට hair food එක පාවිච්චි කරනවා. curling cream එකක් හරි curling gel එකක් හරි පාවිච්චි කරනවට අමතරව ඉතින් මේ විදිහට curl එක set කරන්න ගොඩාක් ලේසිත් හින්දා මේ natural කොණ්ඩේ set කරන්න ගොඩාක් හොඳ දෙයක් නිසා. ඉතින් එහෙම curl එක set කරන්නේ නැත්නම් සාමාන්‍ය treatment එකක් විදිහට මේක apply කරලා wash කරන්න නැතුව dry වෙන්න දෙන්නත් පුළුවන්. හැබැයි ඉතින් ඔන්න වැස්ස දවසක පොඩි tip එකක් මට වෙලක් තියෙනවා මේක. වැස්ස දවසක වගේ ඒ කියන්නේ වැහිබර කාලෙකට තියෙන කාලෙට මේ විදිහට wash out කරන්න නැතුව මේක apply කරලා යන්න එපා. එහෙම වුණොත් ඔයාලා චුට්ටක් හරි තෙමුණොත් එහෙම මේ ඔක්කොම දිය වෙලා එන්න ගන්නවා. ඒක නිසා ඔන්න ඒකත් මතක තියාගන්න මට ඒක වෙලා තියෙන හින්දා මම ඔයාලට මේක කියන්න හිතුවේ. ඊළඟ දේ තමයි මේ ඕනම hair food එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ කොණ්ඩේ curl වුණත්, straight වුණත්, මොන විදිය කොණ්ඩයක් වුණත් අර ප්‍රශ්නත් එක්ක තෝරගෙන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මගේ කොණ්ඩේ ගත්තොත් මගේ කොණ්ඩේ මම curl එක විදියටත් set කරන්නත් මම කිව්වනේ පාවිච්චි කරනවා කියලා. ඒ වගේම normal වෙලාවට මගේ relaxing එකක් කොණ්ඩේ එහෙම නැත්නම් straightening එක මේ හැම දෙයකම මම පාවිච්චි කරනවා. එහෙම කිසිම ප්‍රශ්නයක් නැතුව මේ hair food එක මට මතක විදිහට මේක මෙහෙනම් යුරෝ 6කට කිට්ටු වෙන ගාණක් යුරෝ 6 ගාණක් විතර වෙනවා. ලංකාවේ සාමාන්‍යයෙන් දල වශයෙන් කීයද කියලා මම screen එකේ දාන්නම් ගාණ බලලා. ඔයාලා හැමෝටම මම දැන් පාවිච්චි කරන්න පුළුවන් හොඳ brand එකක හොඳ hair food එකක්, හොඳ conditioner එකක්, හොඳ mask එකක් මේ හැම දෙයක්ම විදියට දෙන හින්දා ගොඩාක් වටිනවා කියලා මම හිතනවා. ඉතින් මේ වගේම ලස්සන තවත් වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ගිහින් නම් bye.